කොළඹ හුණුපිටිය ගංගාරාම විහාරස්ථානය සහ ඓතිහාසික උරුමුත්ත රජ්ජුරු බණ්ඩාර දේව මාලිගා කන්ද දේවාලය අතුරලිය ප්‍රාදේශීය සභාව එක්ව සංවිධානය කරන දකුණු සිරිලක අසිරිමත් නිකිණි කලාපය 2026 ඌරුමුත්ත ශ්‍රී සුදර්ශනාරාම විහාරස්ථානයේදී උත්තම ධාතූන් වහන්සේලා ප්‍රදර්ශනය ඓතිහාසික රජ්ජුරු බණ්ඩාර දේව මාලිගා කන්ද දේවාලයේ විශේෂ දේවාශිර්වාද පුද පූජා, මහා බත් දන්සල, අසිරිමත් තොරණ, මල් වෙඩි සංදර්ශන, යුද හමුදාව මගින් ඉදිරිපත් කරන විශාල පහන් කූඩු, රූකඩ සංදර්ශන, වංකගිරි අනුරුව, දිනපතා ත්‍රිවිධ හමුදාවේ බැතිගී සංදර්ශන, වෙළඳ සල්පිල්, බෝපාගොඩ ශ්‍රී පරමානන්ද විද්‍යායතන පිරිවෙන් විහාරස්ථානයේ විශාල පහන් කූඩු ප්‍රදර්ශන, අගෝස්තු මස 27, 28, 29 තෙදින පැවැත්වෙන දකුණු සිරිලක අසිරිමත් නිකිණි කලාපයේ සිරි අසිරි විඳින්න ඔබ සැමට ගෞරවනීය ආරාධනා. සංවිධාන අනුග්‍රාහකත්වය කුණුපිටිය ගංගාරාමය, ඌරුමුත්ත රජ්ජුරු බණ්ඩාර දේවාලය, ඌරුමුත්ත ශ්‍රී සුදර්ශනාරාමය, බෝපාගොඩ ශ්‍රී පරමානන්ද විද්‍යායතනය, අතුරලිය ප්‍රාදේශීය සභාව, ත්‍රිවිධ හමුදාව සහ ශ්‍රී ලංකා පොලිසිය. මම හිමි බව අඳුරු කතර ගෙවා.